නාමල් එනවා කියනවා. අංකල් ඒ ගැන මොකද හිතන්නේ? ජීවිතේට ඔයගොල්ලන් ඉන්නේ නෑ. ඔයගොල්ලන්ට සීට් තිබුණොත් ලෝක පුදුමයක්. අංකල් හිතන විදිහට දැන් ඔය දැන් නාමල් වෙනවා කියනවා, නාමල් එනවා කියනවා. අංකල් ඒ ගැන මොකද හිතන්නේ? ජීවිතේට ඔයගොල්ලන් ඉන්නේ නෑ. ඔයගොල්ලන්ට සීට් තිබුණොත් ලෝක පුදුමයක්. ඕනනම් ඔය ඒගොල්ලන්ගේ හවුල්කාරයෝ ඕන සීට් දෙකක් තුනක් තරම් දෙයි. ඊට වැඩිය කියන්නේ නෑ. ඔය රනිල්ල කරේ එච්චරයි. රනිල්ල කරෙත් එච්චරයි. ඉතින් ඒගොල්ලන් හරියට කරා නම් ඔයගොල්ලෝ මොකටද මේ පරදින්නේ? අනුරලා මහින්ද රාජපක්ෂලා මේ ආණ්ඩුව කරා නම් හරිද? රනිල් මහින්ද. ඔව්. රනිල් මහින්දට කරා නම් මේ ආණ්ඩුව ඇයි වැටුනේ? මං අහන්නේ ඒ ප්‍රශ්නේ. ඒගොල්ලන්ගෙන් වැටුනේ ඇයි මේ ආණ්ඩුව? ඒගොල්ලන් කරන්න තිබුණා. රනිලට කරන්න තිබුණා. රනිල් අවුරුදු දෙකක් කළා මොකද වෙන්නේ? ගෝඨාභය අවුරුදු දෙකයි කරේ එයා හරියට කරේ නෑ. ඇයි ඒගොල්ලන්ට බැරි වුණා මේවා කරන්න? තේරෙන පුද්ගලෙක්ට ඉන්නේ සාමාන්‍ය ඔය අනුර කුමාර දිසානායක. මං දන්නේ. එයා කරොත් බඩු මිල අඩු කරලා මහා ජනතාවට සහන් සැලසුවොත් තව අවුරුදු 25කටවත් ගලවන්න බෑ. මට කියන්න තියෙන්නේ එච්චරයි. මං එන්නම්. හරි හරි.